තෙරුවන් සරණයි ඔබ සැමට. මම අද ඇවිල්ලා ඉන්නේ මාකලන්දා මගුරුවස්විල ශ්‍රී සුදර්ශනාරාම විහාරස්ථානයට විශේෂ පුණ්‍ය කටයුත්තක් පිළිබඳව ඔබ දැනුවත් කරන්න. ඉතින් ඔබට පුළුවන් මේ විහාරස්ථානයට ඇවිල්ලා විහාරස්ථානයේ තින්ත ආලේප කිරීම සඳහා ඒ පුණ්‍ය කටයුත්තට ඔබටත් දායක වෙන්න පුළුවන්. ඉතින් මේ පුණ්‍ය කටයුත්ත පිළිබඳ වැඩිදුර තොරතුරු අපි විහාරාධිකාරී පූජ්‍ය නැකත්වෙල සුනීත ස්වාමීන් වහන්සේගෙන් අහලා බලමු. ඔබට කොහොමද මේ පුණ්‍ය කටයුත්ත සඳහා දායක වෙන්න පුළුවන් කියලා ඒ වැඩිදුර තොරතුරු. තෙරුවන් සරණයි. අපේ මාකලන්දාව මගුරුමස්විල ශ්‍රී සුදර්ශනාරාම පුරාණ මහා විහාරස්ථානයේ විශේෂයෙන්ම ප්‍රතිසංස්කරණය කිරීම කටයුතු බොහොමයක් සිද්ධ කිරීමට නියමිතව තිබෙනවා. අපේ බලාපොරොත්තුවක් තියෙන මෙවර කඨින මහා පින්කමට කලින් විහාරස්ථානයේ තීන්ත ආලේප කරලා නව දැක්මක් නව එළියක් ලබා ගැනීමට. ඉතින් මේ වෙද්දිත් අපේ විහාරස්ථානයේ චෛත්‍ය රාජානන් වහන්සේ, ඒ වගේම තාප්ප, ආවාස මන්දිර, ධර්මශාලා, දානශාලා, විහාර මන්දිරේ, බෝධි ප්‍රාකාර මේ සියලු දේම අලුතෙන් තීන්ත ආලේප කිරීමට සිදු වෙලා තියෙනවා. ඉතින් අපේ ගමේ දායකකාරකාදීන් සම්බන්ධ කරගෙන, ඒ වගේම අවට ප්‍රදේශවාසීන්, ඒ වගේම උදව් උපකාර කරන්නට කැමති දානපතීන්, ඒ වගේම ව්‍යාපාරිකයින් විදේශගතව ඉන්න සියලු දෙනාම එකතු පහදා කරගෙන අපි ලස්සන වැඩපිළිවෙලක් මේ වස් කාලය පුරාවට, ඉතින් මේ වස් කාලය තමයි ගෙවෙමින් පවතින්නේ. ඒ වස් කාලය පුරාවට පින් වැඩෙන පින්කමක් අපේ විහාරස්ථානයේ මූලික කරගෙන සිද්ධ කරන්න ඔබ සියලු දෙනාටම අපි අවස්ථාව විවර කර දීලා තියෙනවා. ඉතින් පුළුවන් කෙනෙක් ඉන්නවා නම් අවශ්‍ය කරන සහයෝගය, දායකත්වය ලබා දෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි ආරාධනා කරනවා මෙවර කඨින මහා පින්කමට සාමගාමීව විහාරස්ථානයේ ප්‍රතිසංස්කරණ කිරීම කටයුතු වලටත්, ඒ වගේම තීන්ත ආලේප කරලා පින්තාරු කිරීමේ වැඩ කටයුතු වලටත් පුළුවන් කට්ටිය ඉන්නවා නම් අපිට සහයෝගය ළඟා කර දෙන මෙන් කාරුණිකව මෙත් සිතෙන් යුක්තව මතක් කර සිටිනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.